රට්ට බල් බොරුව. ඔයාගේ එක්ස් ඔයාට මේ පොල් ගහලලු නේද? මම අහන්න මට කියන්න මං අහන්න ඕන එක. මොකද්ද අහන්න? ඔයා මොකද්ද අහන්න යන්නේ? මොකද්ද අහන්න යන්නේ කියන්නේ? ඔව් මං අර දැන් අතින් පහින් නෙවෙයි නේද ඒවා මූණේ. අන්න ඔහොම. හරි. බබ්බා මොකද්ද අහන්න? හරි. බබ්බා මොකද්ද කියන්නේ? මම අහන්න ඉන්න හරිද? එතකොට මම තමයි ටික් ටක් කරන් සද්ද එද්දි හොල්මන් වලට ඉන්න බෑ. තේරුණාද? අපේ අම්මත් කිව්ව ඒ කතාව. Hello guys, good morning. ඉතින් අද මට වැඩ ගොඩක් තියෙනවා කරන්න. තැන් ගොඩකට යන්න තියෙනවා. ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලුවා කිඩේ ව්ලොග්ස් ගේන්න කියලා. ඉතින් අද මං යන හැම තැනටම ඔයාලව එක්ක යනවා. එන්න මාත් එක්ක. ඔන්න ඉතින් මං රෙඩි වුණා. මට මුලින්ම යන්න තියෙනවා සැලොන් එකට. දැන් වෙලාව 12:30යි. මම අපොයින්ට්මන්ට් එක දැම්මේ 12ට. දැනට මං පරක්කුයි. ඉතින් යමු මාත් එක්ක සැලොන් එකට. මේක තමයි මගේ අවුට්ෆිට් එක. අද මං ආවේ අතුරුගිරිය ටවුන් එකේ අලුතෙන්ම ඕපන් කරපු සැලොන් ලියාරා එකට. ඉතින් මේ දවස්වල මෙයාලගේ ඔෆර්ස් ගොඩක් යනවා. ඔයාලටත් පුළුවන් මෙතනට ඇවිල්ලා එයාලගෙන් සර්විස් එක ගන්න. මං හයිලි රෙකමන්ඩ් කරනවා ඇත්තටම මෙතන ගොඩාක් හොඳ සර්විස් එකක් දෙනවා. ඉතින් මං ඒ අක්කට විශ් කරනවා එයාගේ හැම වැඩ කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලත්. ඔන්න ඉතින් මං දැනුයි ගෙදර ආවේ. සැලොන් එකට ගිහිල්ලා මගේ වැඩ ටිකත් කරගෙන ගන්න තිබ්බ බඩු ටිකත් අරගෙන දැන් තමයි ආවේ. ඉතින් දැන් මට තියෙනවා ගිෆ්ට් එකක් රැප් කරන්න. ඉතින් ඒක රැප් කරලා අපි යමු. ඉතින් මේක පොඩි ප්‍රසන්ට් එකක්. මේක තමයි මට රැප් කරන්න තියෙන්නේ. ඔයාලා දන්නවනේ ඉතින් කාටද මේක කියලා. අපි මේක රැප් කරමු. මේක තමයි මං ඉතින් අරන් ආපු කොලේ. ඒක හරිම ලස්සනයි. ඔන්න ඉතින් මගේ ගිෆ්ට් එක පැක් කරලා ඉවරයි. ලස්සනද? දැන් යන් අපි ඉක්මනට රෙඩි වෙන්න. දැන් වෙලාව 4යි. මම 5 වෙද්දි ඉන්න ඕනේ ගෝල් ෆේස් එක ගාව. එහෙනම් යමු. ඉක්මනට රෙඩි වෙලා එන්නම්. ඔන්න ඉතින් මං රෙඩි වුණා. දැන් මම යන්නයි හදන්නේ. මේක තමයි මං ඇඳගෙන යන්නේ. ගිහින් හම්බෙමු. तू मेरा कोई ना होके भी कुछ लागे, तू मेरा कोई ना होके भी कुछ लागे। किया रे जो भी तूने कैसे किया रे, जिया को मेरे बांध ऐसे लिया रे, समझ के भी ना समझ मैं सकूं सवेरों का। Hello අපි දැන් කොහෙටද ආවේ? ගෝල් ෆේස්. ඒ මොකද? ඒ මං බලන්න ආවේ. किया रे जो भी तूने कैसे किया रे। ඔන්න ඉතින් අපි දෙන්න මේ හම්බ වුණේ එකට දවසකින්. අපිට මාර ෆන් වැඩක් වුණා. අපි එහෙම ඉඳගෙන ඉන්නකොට සාස්තර ආන්ටි කෙනෙක් ඇවිල්ලා අපි දෙන්නට බලෙන් සාස්තර කියන්න හැදුවා. ඉතින් එයාගෙන් බේරෙන්නම බැරි තැන අපි දෙන්න සාස්තරය ඇහුවා. ඉතින් බලන්නකෝ ඔයාලා මොනාද අපිට කියන්නේ කියලා. ගෙදර කරදරයක් නම් ඒක ගෙදර බොහොම හොඳයි. ඒක පෙන්නන්නකෝ. අල්ලගත නෝනාගේ ධනය නැත්නම් හරි කමක් නෑ වැටුණා නම් තියෙනවා. ආන පුතාට ආයුෂෙන් ඔයාට වැරදක් නෑ 70 කියන්නේ 85 වෙනකන් තියෙනවා. ඉන්න පුද්ගලයෙක් වෙන්නේ ඔයාගේ නමට කරපු දේවල් ටිකක් තියෙනවා. කරපු දෙයක් ගැන පුතා ඔයාගේ නම දන්න එක්කෙනෙක්. ඔයා ගාව කාපු බීපු එක්කෙනෙක් කියලා මට කියන්න බෑ. ඔයාගේ නම දන්න ගෑනු පරාණ කෙනෙක් ඔයාගේ නම අරන් ගිහලා පාලි කෝවිලේ ගිහලා පොල් ගෙඩියක් ගාලා පඬුරක් ගැට ගාලා තියෙනවා. මේ පොල් ගෙඩි ගාලා තියෙන ඔයාගේ දේපොළ කඩන්න වස්තු කරන්න නෙමෙයි. ඔයාගේ ආඩම්බරකම නැති කරන්න. ඔයා හිතන පතන දේවල් කඩාකප්පල් වෙන්න. තව දැන් මට කියන්න ඔයාට මොනවද හිතුනේ සාස්තරේ ගැන? තඩි බොරුවක් කිව්වේ. පාට්ට මල් බොරුවක්. ඔයාගේ එක්ස් ඔයාට මේ පොල් ගහලලු සාස්තරේට කිව්වා මෙයාගේ එක්ස් ඔයාට පොල් ගහලා කාලි දේවල් මොකද්ද අඹරලා කියලා. එක්ස් ඔයා මේක බලනවා නම් කරුණා කරලා ගිහිල්ලා පොල් ගෙඩිය අයින් කරගන්න. හොඳ හිතින් ගිහිල්ලා පඳුර අයින් කරගන්න. මයි පොල්ලට කොහොමද එහෙම මේ පඳුර ගැට ගහන්නේ නේද බබා? ඉඳලා හිටලා මං මෙයාගෙන් හරි මෝඩ ප්‍රශ්නත් අහනවා. ඉතින් බලන්නකෝ එයා මට දුන්න උත්තරේ. බබා. Yes. දැන් අහන්න. දැන් හදිස්සියේ හරි මම ඔයාව දාලා ගියොත් ඔයා මොනවද කරන්නේ? ඔයා මැරෙනවා? ඔයා සීරියස් උත්තරයක් දෙන්න. මං අහන්නේ මම ඔයාව දාලා ගියොත්. මෙහෙම ඉන්නවා දැන් හෙට ඉඳන් කතා කරන්නේ නෑ එපා එක නවත්තන්න. එතකොට ඔයා මොනවද කරන්නේ? තව කෙල්ලෙක් දාගන්නවා. සරලවම එච්චරයි. ඔව්. එච්චරයි. ලේසි නේ බබා. විනාඩි දෙකේ වැඩක් තියෙනවා මට. සීරියස්ලි? ඔව්. මම සීරියස් උත්තරයක් බලාපොරොත්තු වෙන්නේ. දවස් දෙකකින් යාළු වෙනවා. වෙන කෙල්ලෙක්. ඉතින් බලන්නකෝ එයා මට කියපු කතාව. එයා ඔහොම පණ්ඩිතයා වගේ කිව්වට මම දන්නවා එයාට මං නැතුව පොඩ්ඩ වෙලාවක්වත් ඉන්න බැහැ කියලා. ඉතින් බලන්නකෝ අපි ඊළඟට කොහෙද යන්නේ කියලා. ඔන්න ඉතින් අපි ගෝල් ෆේස් එකේ ඉඳලා දැන් යනවා නම් ගෝල් ෆේස් එකට. මෙයා නම් අකමැත්තෙන් තමයි යන්නේ. කැමති නෑ යන්න? නෑ. කැමති කැමති. එයා මං කියන ඕන දෙයකට කැමති. ඉස්සරහට තියෙනවා. අපි දැන් මේ යන්නේ කන්නේ මොනවද බලන්න. අපි දැන් කන්නයි යන්නේ. KFC ද? ඉතින් අපි දෙන්න KFC එකට ගිහිල්ලා කෑම කාලා ගෙදර යන්න පිටත් වුණා. ඉතින් ඔන්න ඔහොම තමයි අද මගේ දවසේ ගෙවුනේ. එයාට ගිෆ්ට් එක දෙන එක මට වීඩියෝ කරගන්න බැරි වුණානේ. ඉතින් එයා ඒක ගෙදර ගිහිල්ලා බලන විදිහේ වීඩියෝ එකක් මං ඔයාලට අන්තිමට දාන්නම්. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. මතක ඇතුව අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. බයි.